රටබංකොලොත් බව ආණ්ඩුව ප්‍රකාශ කර නෑ. මුදල් අමාත්‍යංශ ලේකම් පාර්ලිමේන්තු විශේෂ කාරක සභාවට කියයි. මූල්‍ය බංකොලොත් භාවයක් ආණ්ඩුව ප්‍රකාශයට පත් නොකළ බව මුදල් අමාත්‍යංශ ලේකම් මහින්ද සිරිවර්ධන මහතා පාර්ලිමේන්තු විශේෂ කාරක සභාව හමුවේ පවසපු ප්‍රවෘත්තියයි අද එලෙසින් පත්‍රයේ තියෙන්නේ. රජය විසින් ප්‍රකාශයට පත් කළ මූල්‍ය බංකොලොත් භාවයට හේතු පරීක්ෂා කර පාර්ලිමේන්තුවට වාර්තා කිරීමටත් ඒ පිළිබඳව සිය යෝජනා සහ නිර්දේශ ඉදිරිපත් කිරීමටත් වන පාර්ලිමේන්තු විශේෂ කාරක සභාව හමුවට මුදල් අමාත්‍යංශයේ ලේකම් හැඳවලත් තිබුණා. පාර්ලිමේන්තු මන්ත්‍රී නීතිඥ සාගර කාර්යවසම් මහතාගේ සභාපතිත්වයෙන් එම විශේෂ කාරක සභාව පසුගිය 9 වෙනිදා පාර්ලිමේන්තුවේදී රැස් වූ බව මෙහිදී සඳහන් වෙනවා.